ආයිබෝවන් අද අපි මේ ගෙනේන පැහැදිලි කිරීමෙන් කතා කරන්න යන්නේ ඉංග්‍රීසි භාෂාවේ තියෙන ඉතාමත් වැදගත් ඒ වගේම ගොඩක් අයට නිතරම පැටලෙන තැනක් ගැන. ඒ තමයි be verbs. ඒ කියන්නේ am, is සහ are කියන පද. කිසිම බයක් හෝ සැකයක් නැතුව මේවා පාවිච්චි කරලා කොහොමද හරියටම සරල වාක්‍යයක් ගොඩනගන්නේ කියලා අපි දැන් බලමු. අපේ අද මේ කතාබහේ සැලැස්ම පෙළ ගැහිලා තින්නේ මෙන්න මේ විදිහට. මුලින්ම be ක්‍රියාපදවල මූලික කරුණු, ඊළඟට I එක්ක am භාවිතා වෙන විදිහ, ඊට පස්සේ ඒකවචන is සහ බහුවචන are ගැන. ඒ වගේම in සහ on කියන ස්ථාන පෙන්වන පද ගැන කතා කරලා අවසාන වශයෙන් අපි බලමු කොහොමද මේවායින් සරල ප්‍රශ්නයක් ගොඩනගන්නේ කියලා. හරි. එහෙනම් අපි යමු අපේ පළවෙනි කොටසට. ඒ තමයි be ක්‍රියාපදවල මූලික කරුණු. එහෙමත් නැත්නම් වර්තමාන කාල වාක්‍යවල හදවත. ඇත්තටම මොනවද මේ be verbs කියන්නේ? මේ am, is, are කියන පදවලින් ප්‍රධාන වශයෙන් කරන්නේ කෙනෙකුගේ අනන්‍යතාවයක්, ස්වභාවයක්, එහෙමත් නැත්නම් යම්කිසි ස්ථානයක පිහිටීමක් පෙන්වන එක. මේක අපේ සිංහල භාෂාවට ගලපලා බැලුවොත් අපි පණ ඇති දේවල් ගැන ඉන්නවා කියලත්, පණ නැති දේවල් ගැන තියෙනවා කියලත් කියන්නේ අන්න ඒ අදහසම තමයි මේ ඉංග්‍රීසි be verbs වලිනුත් හරියටම දෙන්නේ. ඉතින් වාක්‍යයක් හදන එක හරියටම ලෙගෝ කෙට එකතු කරලා නිර්මාණයක් කරනවා වගේ වැඩක්. මේ පියවර තුන දිහා බලන්නකෝ. මුලින්ම උක්තය. ඒ කියන්නේ I, she, they වගේ පදය. ඊළඟට ඒකට ගැලපෙන be verb එක. සහ අවසානයේට නාමපදයක්, නාම විශේෂණයක්, එමත් නැත්නම් ස්ථානයක්. මේ පුංචි ආකෘතිය ඔළුවේ තියාගත්තොත් ඕනෑම කෙනෙකුට නිවැරදි ඉංග්‍රීසි වාක්‍ය ඉතාමත් ලේසියෙන් හදාගන්න පුළුවන්. දැන් අපි අපේ දෙවෙනි කොටසට හැරෙමු. I සමග am භාවිතේ එමත් නැත්නම් Taman ගැන ප්‍රකාශ කිරීම. මෙතරදී අපි කතා කරන මේ am කියන ක්‍රියාපදේ හරිම විශේෂයි. ඒ දන්නවද? ඒක පාවිච්චි කරන්න පුළුවන් I එහෙමත් නැත්නම් මම කියන උක්තයත් එක්ක විතරමයි. මේක හරියට Taman වෙනුවෙන්ම විතරක් වෙනවන විශේෂ පදයක් වගේ. වෙන කිසිම උක්තයක් එක්ක මේ am කියන පදය පාවිච්චි වෙන්නේ නැහැ කියන එක හොඳට මතක තියාගන්න. මේ උදාහරණ ටික බලුවොත් ඔබට ඒක තවත් පැහැදිලි වෙයි. I am a teacher කියනකොට එතන කියවෙන්නේ තමන්ගේ වෘත්තිය ගැන. I am fine කියනකොට තමන් සනීපෙන් ඉන්නවා කියන එක. ඒ කියන්නේ තමන්ගේ ස්වභාවය පෙන්වනදා. ඒ වගේම I am in the class කියද්දී තමන් මේ වෙලාවේ ඉන්න තැන ඊටාම පහසුවෙන් කියන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් බලන්න මේ හැම දෙයකම පදනම වෙලා තියෙන්නේ මේ පුංචි වචන දෙක විතරයි. අපේ තුන්වෙනි කොටස. ඒක වචන is සහ බහුවචන are. ඒ කියන්නේ වෙනත් අය ගැන කතා කිරීම. Taman ගැන කතා කරන එකෙන් පොඩ්ඩක් මිදිලා අනිත් අය ගැන කතා කරද්දී ගොඩාක් අයට මේක පැටලෙනවා. හැබැයි මේ වගු දිහා බැලුවත් ඒක කොච්චර සරලද කියලා ඔබට තේරෙයි. he, she, it වගේ එක්කෙනෙක් හෝ එක දෙයක් ගැන කියවෙන ඒකවචන පදයක හැම වෙලේම පාවිච්චි වෙන්නේ is. ඒ වගේම we, they, you වගේ කිහිප දෙනෙක් ගැන කියවෙන බහුවචන පදයක හැම වෙලේම භාවිතා වෙන්නේ are. හරිම සරලයි. අපි ඒක වචන උදාහරණ ටිකක් අරගෙන බලමු. She is kind සහ she is an innocent girl. මෙතනදී එක්තරා ගැහැණු ළමයෙක්ගේ ගතිගුණ සහ ඇගේ ස්වභාවය විස්තර කරන්න මේ is කියන පදය කොයිතරම් ලස්සනට පාවිච්චි වෙලා තියෙනවද? ඇය එක පුද්ගලයෙක් නිසා තමයි අපි මෙතනදී කිසිම ගැටලුවක් නැතුව is කියන පදය යොදාගෙන තියෙන්නේ. අනිත් අතට කණ්ඩායමක් ගැන එමත් නැත්නම් කිහිප දෙනෙක් ගැන කතා කරනකොට අපි අනිවාර්යයෙන්ම බහුවචන පදය වෙන are පාවිච්චි කරන්න ඕනේ. They are good people. එමත් නැත්නම් we are in the hospital කියන වාක්‍ය වලින් අපිට හොඳටම පැහැදිලි වෙනවා පුද්ගලයන් කිහිප දෙනෙක්ගේ ස්වභාවයක් හෝ ඔවුන් ඉන්න තැනක් ගැන සාර්ථකව කියන්නේ කොහොමද කියලා. හරි. අපි දැන් යමු හතරවෙනි කොටසට. ස්ථාන in සහ on මගින් ලෝකයේ තුල පිහිටීම දැක්වීම. දැන් be verbs ගැන අපිට හොඳ අවබෝධයක් තියෙනවනේ. ඊළඟට අපි බලමු මේ පුද්ගලයන් හෝ දේවල් ලෝකයේ තුල හරියටම තියෙන්නේ කොහෙද කියලා පෙන්වන්නේ කොහොමද කියලා. in සහ on අතර තියෙන වෙනස මෙතනින් ඉතාමත් පැහැදිලිව දකින්න පුළුවන්. in කියන්නේ යම්කිසි ආවරණයක් හෝ සීමාවක් ඇතුළත කියන එකයි. හරියට පෙට්ටියක් ඇතුලේ යමක් තියෙනවා වගේ. හැබැයි on කියන්නේ යම්කිසි මතු පිටක් උඩ ස්පර්ශ වෙමින් තියෙනවා කියන එකයි. හරියට මේසයක් උඩ පොතක් තියෙනවා වගේ අදහසක්. මේ ප්‍රායෝගික උදාහරණ ටික බැලුවම මේක තවත් තහවුරු වෙනවා. She is in the kitchen. එහෙමත් නැත්නම් the cat is in the room. කියද්දි ඒ පුද්ගලයා හෝ සත්‍යයා කුස්සියක් හෝ කාමරයක් කියන බිත්ති වලින් වටවුණු සීමාව ඇතුලේ ඉන්න බවයි මේ in කියන පදයෙන් කියවෙන්නේ. Flowers are in the vase කියන එකනොත් ඒ මල් තියෙන්නේ මල් දාන්නයක් ඇතුලේ කියන අදහසම තමයි ගෙනෙන්නේ. ඒ වගේම මේ on කියන පදේ පාවිච්චි වෙන විදිහ එදිනදා ජීවිතයේ අපිට නිතරම ඇහෙන උදාහරණයකින්ම බලමු. Your phone is on the bed.
මෙතනදී දුරකථනයේ තියෙන්නේ ඇඳ ඇතුලේ නෙවෙයිනේ. ඇඳ මතු පිට ස්පර්ශ වෙමින්. ඉතින් මේ යමක් ඇතුලේද එහෙමත් නැත්නම් මතු පිටද කියන වෙනස හරියටම අඳුරගන්න එක ඉංග්‍රීසි කතා කරද්දී ඊටම වැදගත්. දැන් අපි අපේ අවසන් කොටසටයි ඇවිත් ඉන්නේ. පස්වෙනි කොටස සරල ප්‍රශ්න ගොඩනැගීම, එහෙමත් නැත්නම් වාක්‍ය රටාව කනපිටේ හැරවීම. අපි වාක්‍ය හදන්න ඉගෙන ගත්තා වගේම ප්‍රශ්න අහන්නත් දැනගන්න ඕනේනේ. මේක හරියට පුංචි මැජික් එකක් වගේ වැඩක්. අපි මුලින් කතා කරපු උක්තය සහ be verb එක කියන මූලික ගඩොල් කැට දෙකේ ස්ථාන මාරු කරලා අගට ප්‍රශ්නාර්ථ ලකුණක් දැම්මම ඕනෑම සාමාන්‍ය ප්‍රකාශයක් ෂණිකවම ප්‍රශ්නයක් බවට පත් වෙනවා. අලුතෙන් වචන ගෙන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. මේ ව්‍යුහය වෙනස් වෙන විදිය බලන්නකෝ. The boys in the class කියන සාමාන්‍ය වාක්‍යයේ is සහ the boy කියන කොටස් දෙක මාරු කරාම is the boy in the class කියලා ඊටාම නිවැරදි ප්‍රශ්නයක් හැදෙනවා. ඉංග්‍රීසි භාෂාවේ තියෙන මේ නම්‍යශීලී බව ඇත්තටම පුදුම සහගතයි නේද? එකම වචන ටික තමයි තියෙන්නේ, හැබැයි පිළිවෙල වෙනස් කරපු ගමන් මුළු අදහසම වෙනස් වෙනවා. අපි මේ පැහැදිලි කිරීම අවසන් කරන්න කලින් ප්‍රායෝගික ප්‍රශ්නයක් දිහා බලමු. Where is your mother? Is she in the kitchen? අද අපි මේ කතා කරපු am, is, are සහ in, on කියන මූලික කොටස් පාදිච්චි කරලා එදිනදා ජීවිතයේ සංවාද කොච්චර පහසුවෙන් ගොඩනගන්න පුළුවන්ද කියලා ඔබට දැන් තේරෙනවා ඇති. භාෂාවක් කියන්නේ නිකම්ම නීතිමාලාවක් නෙවෙයි, ඒක ලෝකයේ දකින්න තවත් එක් අපූර්ව කවුලුවක්. ඊළඟ වතාවේ ඔබ යමක් දකින්නකොට මේ දේ ඉංග්‍රීසියෙන් නිවැරදිව කියන්නේ කොහොමද කියලා නිකම්මට හිතලා බලන්න. ඒක ලොකු වෙනසක් කරයි. මේ පැහැදිලි කිරීමත් එක්ක එකතු වුණාක බොහොම ස්තුතියි.